අම්මේ. ඔව්. ෆෝන් එක පොඩ්ඩක් දෙන්නකෝ ගේම් එකක් ගහන්න. බත් ටික සේරම කෑවොත් ෆෝන් එක දාලා දෙනවා. අම්මේ මං බත් ඔක්කොම කාලා ආවේ. බත් සේරම කෑවද? එහෙනම් අර පුටු උඩ ෆෝන් එක තියෙනවා. ඇඳට ගිහින් බලන්න. යා. මේ දවස් ටිකේම වතුර ටිකක් දාන්න බැරුණා පැල ටික මැරිලත් එක්ක. අර මනුස්සයා ආවොත් මට බනින්නේ. අම්මේ අම්මේ මටත් වතුර දාන්න දෙන්නකෝ. මට පුළුවන් මේ සේරටම වතුර දාන්න. අනේ පුතේ මේ ඔයා බෙහෙත් බිබී ඉන්නේ සෙම වැඩි වෙලා. ඔයා යන්න ගෙට ගිහින් ටිකක් නිදා ගන්න. අනේ මට බෑ අම්මේ නිදා ගන්න. වතුර අත ගන්න එපා පුතේ. එහෙනම් ඇඳ උඩ ෆෝන් එක තියෙනවා. ගිහින් නිදාගෙන ෆෝන් එක බලන්න. යන්න. අම්මා නම් හොඳයි. වතුර අත ගාලා වතුර අත ගාලා ආයි සෙම වැඩි කරගත්තොත් ආයි යන්න වෙනවා බෙහෙත් ගන්න. ඊට වැඩිය හොඳයි පැයක් දෙකක් ෆෝන් එක දෙන එක. මට වැඩ ටික කරගන්නත් ලේසියිනේ. ෆෝන් එක බල බල ඉඳලා එක්කෝ නිදාගනි. එහෙම නැත්තම් මගේ වැඩ ටික කරගන්නකන් හරි එක තැන ඉඳි. සුදු පුතේ, ඔයා උදේට බත් කෑවෙත් නෑනේ. අනේ බත් ටිකක් කමුකෝ පැටියෝ. මට බෑ අම්මේ බත් කන්න. ඔයා ආසම මාළු හදලා තියෙන්නේ මේ බීට් මාළුව. අනේ චුට්ටක් කමු. මං ආස නෑ බීට් කන්න. අනේ පුතේ බත් කටක් දෙකක් කන්න බඩ පිරෙන්න. බෑ. චුට්ටක් කන්නකො පුතේ. මට ෆෝන් එකේ ගේම් එකක් දාලා දෙනවා නම් මං කන්නම්. මේ ළමයා උදේට කෑවෙත් නෑ. දැන් දවල්ට කන්නෙත් නෑ. ෆෝන් එක දුන්නා නම් කොහොම හරි කවා ගන්න තිබුණා. හැබැයි ගේම් එකක් දාලා දෙන ඔක්කොම බත් ටික කනවද? හා එහෙනම් ඉන්නකෝ. ආ එහෙනම් ෆෝන් එක. දැන් ඉතින් කණ්ඩ ඕනි බත් ටික සේරම. මේ ළමයි ෆෝන් එක දිහා බලන් කනවා මොනවද කන්නේ කියලාවත් අම්මපා දන්නේ නෑ මේ ළමයි. කියලා වැඩක් නෑ. මටත් වැඩිය මේ ෆෝන් එකට ආසයි මේ ළමයා. පුතේ මං ඔයාට කී සැරයක් කතා කරාද ඉස්කෝලේ වැඩ කරන්න කියලා? මොකක්ද අනේ ඔය දමාගෙන ඔබන්නේ? Game game. උදේ ඉඳන් රෑ වෙනකන් ගේම්. ඔය ෆෝන් එක මට දීලා ඉස්කෝලේ ටික ඉවර කරන්න පුතේ. මං ආයි ෆෝන් එක දෙන්නම් එතකොට. කො දෙන්න? අනේ මෙන්න මෙහාට දෙන්න. ෆෝන් එක මට දීලා ඉස්කෝලේ වැඩ ටික ඉවර කරලා ෆෝන් එක ගන්න. මං ආයි දෙනවා. ෆෝන් එක දෙන්න ළමයෝ. කො දෙන්න? ෆෝන් එක දෙනවා. ෆෝන් එක දෙන්න. මං ඉස්කෝලේ වැඩ ටික ඉවර කරාම ෆෝන් එක ආපහු දෙන්න. ආ යන් ඉස්කෝලේ වැඩ ටික යමු. ඉස්කෝලේ වැඩ ටික කරන්න එන්න ඊට පස්සේ ආයි ෆෝන් එක දෙන්න. කො අතරින්? හැබැයි දෙනවද? දෙනවා දෙනවා. ඉස්කෝලේ වැඩ ටික කරන් ආයි දෙනවා. යන් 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 ඉස්කෝලේ වැඩ ටික කරන්න යන්. චෝ. සුදු මහත්තයා දැන් ගිහින් නිදා ගන්න. කො දෙන්න ෆෝන් එක? දෙන්න ඕනේ. මට ප්‍රවෘත්ති ටික බලන් දීලා නිදා ගන්නවා ගිහිල්ලා. මං ප්‍රවෘත්ති ටික බලන්න යන ගිහින් නිදා ගන්න. දෙන්න ඕක. ගුටි කන්ත ගිහින් නිදා ගන්නවා. මං කරන්නම් කොහොමද වැඩක්?